අපි අද ටුවර් එකක් යන්න යන්නේ හෙලිකොප්ටර් ටුවර් එකක්. මේ ටුවර් එක පටන් ගන්නේ සෙන්ට් අයිලන්ඩ් එකේ ටොරොන්ටෝ වල බලගින්න නිල් පාට හෙලිකොප්ටර් එකක් තියෙනවා නේද? හෙලිකොප්ටර් එකෙන් තමයි අපි යන්නේ. ඉතින් මගේ යාළුවයි දැන් නතරලා බලන් ඉන්නවා. අපේ chance එක ගැන මම පාවිච්චි කරන්නේ Tamron 2470 lens එක මගේ D850 body එකත් එක්ක